හැමෝම හොඳින් ඉන්නවා කියලා මම හිතනවා. ගොඩක් අය මට කෝල් කරලා මැසේජ් කරලා ඇහුවා ඊශ්‍රායල් ඉදිකිරීම් ක්ෂේත්‍ර ඉන්ටර්විව් එකට මොකද වුනේ, ඉස්සරහට ඉන්ටර්විව් තියෙයිද, ඒ ගැන අලුත් තොරතුරු කියන්න කියලා. ඉතින් මම ඔයාලට කලින්ම රෙජිස්ටර් වෙන විදිහ කිව්වා. ඊට පස්සේ ඩොකියුමන්ට් බාර දෙන විදිහ අපි වැඩ කටයුතු කරා. ඊට පස්සේ ඔයගොල්ලන් ප්‍රී ටෙස්ට් කරලා ඊශ්‍රායල් ලාස්ට් ෆයිනල් ඉන්ටර්විව් එකට මුහුණ දෙන්න කට්ටිය හිටියා. ඉතින් ඒ අයට මම කිව්වා මේ මාසේ 8 වෙනිදා ලංකාවට එනවා ඊශ්‍රායලෙන්. ඇවිල්ලා 9ත් 16ත් අතර ඉන්ටර්විව් පැවතෙනවා. ඒ වගේම ඉන්ටර්විව් එක පටන් ගත්තා. නොසිතූ විදිහට අන්තිම දවස් තුනේදී ඉන්ටර්විව් එක නතර වීමක් වුණා. ඒ හේතුව ඔයාලා දන්නවා. ඉරානයත් ඊශ්‍රායලත් අතර එකපාරේ යුද්ධයක් හටගත්තා. ඒ වෙද්දි ඊශ්‍රායලෙන් පීබා ආයතනයෙන් තමයි හෙළ ඉන්ටර්විව් කරේ. ඒ තවත් කන්ස්ට්‍රක්ෂන් සමාගම් වලින් කට්ටිය. එයාට නැවතත් ඊශ්‍රායලට එන්න කියලා තිබුණා. ඒ හින්දා ඒගොල්ලන් ඉන්ටර්විව් නතර කරා. ඉතින් නතර කරපු එකෙන් අන්තිම දවස්වල හිටපු කට්ටිය ඉන්ටර්විව් ෆේස් කරන්න බැරි වුණා. ඒතකොට ෆේස් කරපු අයට මට කියන්න තියෙන අය බය වෙන්න එපා. ඒ අයගේ ප්‍රතිඵල වෙනම අවුට් කරනවා. ඒ කියන්නේ ඉන්ටර්විව් එකට මුහුණ දුන්න අයට වෙනම ප්‍රතිඵල ටික අවුට් කරනවා. ඒ වෙද්දිත් ඔයාලා දන්නවා මං කලින් දැනුවත් කරා අගෝස්තු මාසේ මේ ඉන්ටර්විව් එකෙන් පස්සේ තව ඉන්ටර්විව් එකක් කන්ස්ට්‍රක්ෂන් පටන් ගන්න තිබුණේ. මේගොල්ලන් තීරණය කරන් හිටියේ එහෙමයි. නැවතත් අගෝස්තු මාසේ ආයේ ඉන්ටර්විව් එකක් තියෙනවා. දැන් මේ යන වාතාවරණයත් එක්ක අගෝස්තු මාසේ ඉන්ටර්විව් එක සහ මේ ප්‍රතිඵල අවුට් කරන එක පොඩ්ඩක් ප්‍රමාදයක් වීමක් වෙනවා. ඊළඟ කාරණය තමයි ජෙනරල් ඇප්ලයි කරපු අයගේ පී ටෙස්ට් එක කලින්ම තිබුණා. ඒගොල්ලන්ගේ පී ටෙස්ට් එකෙත් කණ්ඩායම් තුනකට පී ටෙස්ට් නතර කරා. හේතුව ඒගොල්ලන් 16 මීටර් ක්ලෝස් වෙලා 16න් පස්සේ පටන් ගන්න. ඉතින් ඒ අයටත් ඒ පී ටෙස්ට් එකට මැසේජ් එන්න පොඩ්ඩක් ප්‍රමාදයක් වෙයි. ඊට පස්සේ හිටියේ පී ටෙස්ට් එක ක්ලෝස් කරලා 25 ඊශ්‍රායලෙන් නැවතනවා ජෙනරල් කට්ටියගේ ලාස්ට් ඉන්ටර් එක බලන්න. මේ වගේ සැලැස්මක් තමයි තිබුණේ. සැලැස්ම දැන් සහ මුලින්ම වෙනස් වීමක් වෙලා තියෙනවා. මේ ඔක්කොම දින හෙට මෙහෙට වෙයි. කවුරුත් බය වෙන්න එපා. ජෙනරල් පී ටෙස්ට් එකට ආපු නැති අය පී ටෙස්ට් එකේ මැසේජ් එක නැවත එනවා. ඊට පස්සේ ඒගොල්ලන් ලාස්ට් ඉන්ටර් එකක් තියෙනවා. ඒක හැබැයි ප්‍රමාදයක් වෙයි. පොඩ දීර්ඝ කාලයක් යයි. කන්ස්ට්‍රක්ෂන් ඉන්ටර් ෆේස් කරපු අයට ප්‍රතිඵල වෙනම අවුට් කරනවා. ඒක ගැන කිසි බය වෙන්න එපා. ඉන්ටර් එකට මූණ දෙන්න බැරි වෙච්ච අයට දැන් අගෝස්තු මාසේ ඉන්ටර් එකක් තියන්න තීරණය කරන් හිටියනේ. ඒක පොඩ්ඩක් දින හෙට මෙහෙට වෙලා ඒක පටන් ගන්න ඕනේ අනිවාර්යෙන්. ඒ ඉන්ටර් එකට ඒ කට්ටියව දානවා. ඕක තමයි දැන් තියෙන අලුත්ම තොරතුර. හැබැයි දිනේ කවදද කියන දේ හරියටම මට කියන්න බෑ. හේතුව ඊශ්‍රායලත් ඉරානත් අතර දැනටමත් යුද්ධය පැවතෙන නිසා. නැවතත් අලුත් වීඩියෝ එකකින් හමු වෙනතුරු මම සමුගන්නවා.